ආයුබෝවන් අපේ අම්මා YouTube channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. අපේ අම්මා channel එකේ අලුත්ම වටිනා වීඩියෝ නරඹන්න subscribe button එක press කරලා ඊළඟ තියෙන පුංචි bell එකත් press කරන්න. ගොඩක් දවස් ඉඳලා ගොඩක් දෙනෙක් ඉල්ලපු ශ්‍රී ලංකන් love cake එක අද මං හදනවා. පෘතුගීසි පාලන කාලය තුලදී අපේ රටට ලැබුණු විවිධ කෑම අතරින් ලව් කේක් එකත් විශේෂ තැනක් ගන්නවා. මේ කේක් එකේ තියෙන විශේෂත්වය තමයි කේක් එක මැද තෙතට හැපෙන ගතියක් තියෙනවා. ඒ වගේම කේක් එකේ පිටපැත්තේ තදට පොඩ්ඩක් වියලයට හැපෙනවා. මේ කේක් එක විශේෂයෙන්ම නත්තලට, උපන්දින සාදවලට, විශේෂ උත්සව අවස්ථාවලට හදන එකක්. මේ තියෙන අපිට අවශ්‍ය දේවල් බටර් ග්‍රෑම් 175යි, ලව් කේක් එක බටර් දාලයි නැතුවයි දෙවිදියකට හදනවා. අද මම හදන්නේ බටර් දාලා. සාමාන්‍යයෙන් සාම්ප්‍රදායික ලව් කේක් රෙසිපියේ පුහුල් දෝසි නැහැ. ලංකාවේ ගොඩක් අය පුහුල් දෝසි දාලත් මේ කේක් එක හදනවා. පුහුල් දෝසි දානවා නම් මේ රෙසිපියේ ප්‍රමාණයන් වෙනස් වෙනවා. පුහුල් දෝසි දාලා හදන ලව් කේක් එකත් රසයි. ඊට පස්සේ අපිට ඕන වෙනවා දුඹුරු සීනි ග්‍රෑම් 250යි, කජු ග්‍රෑම් 225යි, මෙතන කජු ගෙඩි 100ක් තියෙනවා, රුලන් ග්‍රෑම් 250යි, සාදික්කයි, කරද මුංගුයි, කුරුඳ පොතුයි. මෙතන බිත්තර 6ක් තියෙනවා. එක බිත්තරයක් ග්‍රෑම් 65 බරයි. මම මේ බිත්තර 6න් කහමද 6යි, සුදුමද 4යි තමයි ගන්නෙ. ඊළඟට රෝස් වෝටර් මේස හැඳි 2යි. රෝස් වෝටර් නැත්තම් රෝස් එසන්ස් මේස හැඳි එකක් දාගන්න. මී පැණි මේස හැඳි 2යි. දෙහි ගෙඩි දෙක ලෙල්ල ග්‍රේට් කරලා ගන්නවා. මේ රෙසිපියට අත්‍යවශ්‍ය දෙයක් ආදරේ ගොඩාක් එකතු කරගන්න. Secret ingredient for this recipe is lots and lots of love. ඉස්සෙල්ලම අපි කේක් ට්‍රේ එක ලෑස්ති කරගන්න ඕනේ. මේ පෑන් එකේ දිග පළල අඟල් 8යි. උස අඟල් 1.5යි. මේක non stick එකක් නිසා මං අඩියට තෙල් එහෙම ගෑවේ නෑ. non stick එකක් නෙවෙයි නම් අඩියට තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි ගාගන්න. ඊළඟට පත්තර කොළ හරි කැලැන්ඩර් කොළ හරි තියෙනවා නම් දෙපට මේ විදියට තියාගන්න. එතකොට පතුලට පොටවල් 4ක් හිටිනවා. ඊළඟට ඒ ප්‍රමාණයටම කපාගත්තු පාච්මන්ට් පේපර්ස් දෙකකුත් මේ විදියට දාගන්නවා. දැන් අපේ කේක් ට්‍රේ එක හරි පැත්තකින් තියාගන්නවා. ඉස්සෙල්ලම රුලන් ටික යන්තමට අඩු ගින්දරේ මේ වගේ බැද ගන්නවා. මේ බලන්න තවම සුදු පාටයි. දැන් ලිප් ඔෆ් කරලා රුලන් ටික වෙන භාජනයකට මාරු කරගන්නවා. රුලන් ගොඩක් බදින්න එපා. කජු වල තෙත ගතිය තියෙනවා නම් චුට්ටක් විතර බෙදලා ගන්න. දැන් බටරුයි රුලනුයි දාලා හොඳට කලවම් කරනවා. බටර් එක සොෆ්ට් එකට තියෙන්න ඕනේ. ලව් කේක් එක හදනකොට ඉස්සෙල්ලම මං කරන දේ තමයි රුලනුයි බටරුයි යනලා පැයක් පෙඟෙන්න තියෙනවා. එතකොට රුලන් ටික හොඳට මෙලෙක් වෙනවා. දැන් මේ ටික මේ වගේ කලවම් කරලා පැත්තකින් තියෙනවා. දැන් මම කජු ටික පුංචියට කපලා අඹර ගන්නවා. කජු ටික අඹරනකොට හොඳටම පිටි වෙච්ච කොටස් තියෙනවා. ඒ වගේම කෑලිත් තියෙන්න ඕනේ. මේ චයිනීස් එග් සෙපරේට් එක මට හම්බුනේ පේමන්ට් එකේ වෙලෙන්දෙක්ගෙන්. රුපියල් 100ට මං ගත්තේ. දැක්කොත් අරගන්න. එක එක බිත්තරේ මේ වගේ පොඩි බෝල් එකකට කඩලා වෙන් කරගෙන ලොකු එකකට වෙන වෙනම දාගන්න. බිත්තර කහ මද 6 වෙන් කරගන්නවා. 4ක සුදු මද විතරයි ගන්නෙ. දැන් කරද මුංගුයි කුරුඳු පොතුයි දාගන්නවා. ඊළඟට සාදික ගෙඩියකින් කාලක් විතර ග්‍රේට් කරගන්නවා. මේ තියෙන සාදික ගෙඩිය ඒක ඇතුලේ තියෙන මදේ තමයි මං ගත්තේ. කරද මුංගු පොත්ත අයින් කරලා කුඩු වෙන්න මේ තුනම අඹර ගන්නවා. කුළු බඩු ටිකත් පැත්තකින් තියාගන්නවා. දැන් මම රුලනුයි බටරුයි කලවම් කරලා පැත්තකින් තියාගත්තා. බිත්තර කහමද ටිකයි සුදු මද ටිකයි පැත්තකින් තියාගත්තා. කුළු බඩු ටිකත් පැත්තකින් තියාගත්තා.
සුදු මද දාන කප් එකයි බීටර් එකයි වතුර පොඩ්ඩක්වත් නැතුව තියෙන්න ඕනේ. එතකොට තමයි සුදු මදවල හොඳට පෙනෙන්නේ. දැන් සුදු මද 4 මේ වගේ බීට් කරගන්නවා. මේ බීටර් එකෙන්මයි සීනි කහ මදයි බීට් කරගන්න යන්නේ. ඒ නිසා ඉස්සෙල්ලම සුදු මද ටික බීට් කරගන්නවා. සුදු මද 4 ගොඩාක් හයිය වෙනකම් බීට් කරන්න ඕනේ නැහැ. මේ වගේ ගාන ඇති යට පොඩ්ඩක් වතුර වගේ හිටියට කමක් නැහැ. දැන් මම කහ මද 6ට රතු සීනි 250 දාලා හොඳට බීට් කරගන්නවා. සීනි ටික බ්ලෙන්ඩ් කරලා කුඩු කරලා ගන්නවා නම් හොඳයි. නැත්තම් සීනි දිය වෙනකන් ගොඩාක් වෙලා බීට් කරන්න වෙයි. විනාඩි 3ක් වගේ බීට් කරනකොට මෙහෙම පෙන වගේ එනවා. ලව් කේක් එකේ තියෙන විශේෂත්වය තමයි කේක් එක ඇතුලේ තෙත ගතියට තියෙන්න ඕනේ. ගොඩාක් බීට් කරොත් එහෙම තෙත ගතිය අඩු වෙනවා. ඊළඟට මම මේ ක්‍රීම් එකට රෝස් වෝටර් මේ සැඳි දෙකක් දාගන්නවා. මේ පැණි මේ සැඳි දෙකක් දාගන්නවා. දෙහිගෙඩි දෙකක ලෙලි මේ වගේ ග්‍රේට් කරගන්නවා. ඊළඟට කුළුබඩු ටිකත් ඒකට දාගන්නවා. දාලා විස්ක් එකෙන් පොඩ්ඩක් කලවම් කරනවා. ඊළඟට බටර් එකේ පැයක් පුංගවපු රුලන් ටික ක්‍රීම් එකට දාගන්නවා. දාලා විස්ක් එකෙන් මේ වගේ තප්පර 15ක් විතර කලවම් කරගන්නවා. ඊළඟට කජු ක්‍රෑම් 225ත් මම ඒකට දාගන්නවා. දැක්ක නේද? පුංචි කජු කෑලිත් තියෙන්න ඕනේ. ඒ ටික යන්තම් කලවම් කරගත්තට පස්සේ බීට් කරගත්තු බිත්තර සුදු මදවල පෙන ටික මේ විදිහට දාලා ෆෝල්ඩ් කරගන්නවා. ඒ කියන්නේ පෙරලා ගන්නවා. ඉතුරු පෙන ටිකත් මේ වගේ දාලා ෆෝල්ඩ් කරන ගමන් අන්තිමට කප් එකේ තිබ්බ බිත්තර වතුර ටිකත් ඒකට දාගන්නවා. එතකොට මේ කේක් එකේ තියෙන තෙත ගතිය හොඳට එනවා. කලවම් කරගත්ත හැටියෙම බේකින් ට්‍රේ එකට දාගන්න ඕනේ. ඔක්කොම ටික දාලා මේ වගේ සමතලා කරලා පොඩ්ඩක් ටැප් කරගන්නවා. ඊළඟට සෙල්සියස් අංශක 150ට ප්‍රීහීට් වෙච්ච oven එකේ පැයක් මම බේක් කරගන්නවා. විනාඩි 45ක් විතර යනකොට ඇලුමිනියම් ෆොයිල් එකකින් මම කේක් එක වහනවා. නැත්තම් උඩු පැත්ත ටිකක් හයිය ගතිය වැඩි වෙන්න පුළුවන්. ඔන්න මම පැයකට පස්සේ කේක් එක බේක් කරලා ගෙනාවා. කේක් එක බේක් වෙලා කියලා මේ වටේ බැලුවම හොඳට තේරෙනවා. වටේ තදට ටිකක් දුඹුරු පාටට හයියට තියෙනවා. දැන් ඊළඟට මම කේක් එක කූලින් රැක් එක උඩින් තියාගන්නවා. හොඳටම නිවුනට පස්සේ කොළ ටික අයින් කරගන්නවා. මේ බලන්න යටපැත්ත තෙත ගතියට ලස්සනට තියෙනව නේද? තෙත කේක් එකක් නිසා අනිත් පැත්ත හරවනකොට පරිස්සමෙන් දෙකට පැලෙයි. බොහොම පරිස්සමට හිමින් කපන්න ඕනේ. කොහොමද අපේ ලව් කේක් එක? ලස්සනයි නේද? දැන් ඉතින් හිම වගේ පේන අයිසින් ටිකකුත් දාගමු. සාමාන්‍යයෙන් ලව් කේක් එකක් කපන්නේ මෙන්න මේ විදිහට. මේ වගේ පුංචි පොඩි කෑලි ගොඩක් දෙනෙක්ට දෙන්න පුළුවන් විදිහටයි කපන්න ඕනේ. ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලපු ලව් කේක් එක ඔන්න මං හදන හැටි කියලා දුන්නා. මේ බලන්න තෙත ගතිය. මේක හරිම මොයිස්ට්. මේක හරි ආදරණීය රසක්. කුළුබඩු වල සුවඳ, රෝස් වෝටර් එක, කජු රුලන් වෙනමම හැපෙනවා. හරිම රසයි. ටුම ගානේ දවස් 2-3ක්වත් තියලා කනකොට තමයි මේ කේක් එක ගොඩාක් රස. පුංචි oven එකක හදනවා නම් උෂ්ණත්වය සෙල්සියස් අංශක 130ට හෝ 140ට අඩු කරලා හිමිහිට බේක් කරගන්න. බැරි වෙලාවත් ඔයාගේ කේක් එක වියලි ස්වභාවයක් තිබුණොත් සීනි සිරප් එකක් රෝස් එසන්ස් ටිකක් දාලා හදාගෙන කේක් එකට වක් කරන්න. එතකොට කේක් එක මෙලෙක් වෙලා තවත් රස වෙයි. ඔයාලත් නත්තලට අලුත් අවුරුද්දට මේ කේක් එක හදලා පවුලේ අයත් එක්ක ආදරේ බෙදා ගන්න. මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා channel එකට subscribe වෙලා ඊළඟ තියෙන පුංචි සීනුව press කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්න. බොහොම ස්තුතියි.